Hello boys, ඉතින් ඔන්න අදත් අරන් ඇවිල්ලා තියෙනවා ඔයගොල්ලන්ට සුපිරිම සුපිරි චිකන් ඇකවුන්ට් එකක්. ඉතින් අඩු ගානකට. ඉතින් ගොඩක් ලොකු ඇකවුන්ට් දාපු නිසා මේ ටිකේ හැමෝම කියලා තිබ්බ පොඩි ඇකවුන්ට් එකක් දාන්න කියලා. ඉතින් ඒ නිසා ඔන්න පොඩි ඇකවුන්ට් එකකුත් අරන් ආවා පොඩ්ඩක් ගානන් අඩු එකක්. ඉතින් සුපිරිම කලෙක්ෂන් වීඩියෝ එකක් තමයි guys අරන් ආවේ. සීසන් 7 8 9 සෙට් එකම තියෙන සුපිරිම වාසියක් guys අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ක්‍රිමිනල් තියෙනවා, බ්ලූ ක්‍රිමිනල් එක තියෙනවා. ඒ වගේම කිට් පැත්තට ගියොත් ඉතින් සුපිරිම කලෙක්ෂන් එකක් තියෙනවා guys. Bundle 520ත් ප්ලස් සුපිරි කලෙක්ෂන් එකක් තියෙන ඇකවුන්ට් එක තමයි guys මේ ඇකවුන්ට් එක. ඉතින් මගේ චැනල් එකේ රීච් එක ගොඩක් අඩු වෙලා තියෙන්නේ. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ ලයික් එකක් දාන්න, මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න කියලා සපෝට් කියලා මතක් කරනවා guys. ඔයගොල්ලන්ට සබ්ස්ක්‍රයිබ් දාහෙදි අනිවාර්යයෙන්ම ගිව් එකක් දෙනවා. මං ඒක කියලාමයි තිබ්බේ, අනිවාර්යයෙන්ම ගිව් එකක් දෙනවා guys. ඒ නිසා අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ඔයාගේ මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා පාරක් දාන්න guys. ඉතින් කිට් ටික පට්ට විදියට කලෙක්ෂන් එක තියෙනවා. ඉතින් ඔන්න චිකන් බන්ඩල් එක සීසන් 7, ඊට පස්සේ ඕල් රෑන්ක් ජර්සි පට්ටම කලෙක්ෂන් එකක් තියෙන්නේ සීසන් 8 9 එලයිට් එකක් එක්ක සුපිරිම කලෙක්ෂන් එකක් guys තියෙනවා. ඔයගොල්ලන්ට මේ වගේ ඇකවුන්ට් රිවිව් වීඩියෝ, ඒ වගේම Free Fire event cover video බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයා තාමත් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න කියලා මතක් කරනවා. ඉතින් guys, pant පැත්තට ගියාම white YT pant එක, ප්‍රෝ පෑන්ට් එක, AC එකත් මේකේ ඇකවුන්ට් එකේ තියෙනවා. ඉතින් ඕල් DP lover කෙනෙක්ට සුපිරිම කලෙක්ෂන් එකක් තියෙන ඇකවුන්ට් එකක් guys. මේ ඇකවුන්ට් එක අඩු මුදලකට මගෙන් බයි කරන්න හැකියාව ඔයගොල්ලන්ට තියෙනවා. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. මගේ WhatsApp channel link එක පහළින් දාලා තියෙනවා. අනිවාර්යයෙන්ම ෆලෝ කරන්න කියලාත් මතක් කරනවා. ඉතින් guys, account එකේ පට්ටම කලෙක්ෂන් එකක් තමයි තියෙන්නේ. ෂූ පැත්තට ගියත් එහෙමයි. ඒතර ඉමෝට් පැත්තට ගියොත් ඉමෝට් 76ක් තියෙනවා guys. Push up emote එක, හાર્ට් ඉමෝට් එක, රජපුටුව ලොල් එකේ සෙට් එකමත් තියෙනවා. ඒ වගේම ඉමෝට් 76ක් තියෙනවා. පට්ටම කලෙක්ෂන් එකක් තමයි තියෙන්නේ. ඇනිමේෂන් හතරක් තියෙනවා guys. Animation හතරක් තියෙනවා. අර කාර් එකෙන් එන ඇනිමේෂන් එක. ඒ සෙට් එකත් එක්ක ඇනිමේෂන් හතරක් තියෙනවා. ඉතින් පරණ බැක්පැක්, ඒ වගේම ඇවටාර්, බැනර්, ස්කේටින් බෝඩ් ඒවත් තියෙනවා guys. අපි යන් ඇකවුන්ට් එකේ ගන් ස්කින් පැත්තට. ඒෝ MP40 Max වගේ මේ ගන් පහක් එක්ක පට්ටම කලෙක්ෂන් එකක් තියෙනවා ගන් ස්කිනුත්. ඉතින් මේ ප්‍රයිස් එකට වර්ත් ඇකවුන්ට් එකක් තමයි guys මේක. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න, වීඩියෝ එක like එකක් දාන්න. ආයෙ සුපිරිම සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙනකන් ගිහිල්ලා එන්නම් කොල්ලෝ. Goodbye..